Hi, අපි බිස්නස් කාඩ් එකක් අලුතෙන් හදන්න ඇති බා. අපි දැන් වැඩේ පටන් ගන්න යන්නේ. බලමු අපිට ඇවිල්ලා තියෙන බිස්නස් කාඩ් එකක් තියෙනවා. ෆ්ලවර්ඩ් බිස්නස් කාඩ් එකක්. ඒක ඇත්තටම 9x5 වලට තමයි ඇවිල්ලා තියෙන්නේ. 9x5.5. එතකොට අපිට සාමාන්‍යයෙන් බිස්නස් කාඩ් ස්ටෑන්ඩඩ් සයිස් තියෙනවා 9x5, 9x5.5, 8.5x5 කියලා. ඔය වගේ ස්ටෑන්ඩඩ් සයිසස් තමයි තියෙන්නේ. ඒකේ සමහර ලාවට කෝණ කට් කරන්න එනවා, කෝණ කට් නැතුව එනවා. ඒ වගේ එනවා. දැන් අපිට ඇවිල්ලා තියෙන එක ඇත්තටම without bleeding area. බ්ලීඩ් ඒරියා එක නැතුව සාමාන්‍ය ඩිසයිනර් කෙනෙක් කියවපු එකක් තමයි තියෙන්නේ. ඒක මම පෙන්නන්න ඔයගලන්ට කොහොමද ප්‍රොෆෙෂනල් විදියට හදාගන්න කියලා. right. මේකේ තියෙනවා ෆොයිලින් එකක් තියෙනවා. ඒක තමයි දැන් මම මුලින්ම හදන්න යන්නේ. අපි ලේයර් එක රීනේම් කරගමු ෆොයිලින් කියලා. මම ඒක ෆොයිලින් ලේයර් එකට දාගත්තා. එතකොට ෆොයිලින් එක අපි කොයිලාවත් print එකට දාන්නේ නැහැ. ඒක නිසා ඒක අපි ඕවර් ප්‍රින්ට් කරගන්නවා. හරි. ඊට පස්සේ එක්ස්ට්‍රා ඒරියා එක, බ්ලීඩ් ඒරියා එක මම හදා ගන්නවා. ඒකට control alt p ප්‍රෙස් කරාම ડોකියුමන්ට් සෙටප් එක එනවා. ඒකේ සාමාන්‍යයෙන් අපි 3 mm වගේ තමයි බ්ලීඩ් ඒරියා එක තියන්නේ. හරි. ඒකත් හරියට. එතකොට මම මේ ආර්ට්වර්ක් එක තියෙන ලේයර් එක ආර්ට්වර්ක් කියලා රීනේම් කරගන්නවා. මගේ සයිස් එක බැලුවොත් තියෙන්නේ 9x5.5. ඊට අමතරව මේක කෝණ කට් තියෙනවා. ඒක නිසා කෝණ කට් මම මාක් කරගෙන තියෙනවා. හරි. ඊට පස්සේ අපි බ්ලැක් එක බලමු. ස්පෙෂලි අපි බ්ලැක් සෙපරේෂන් ප්‍රිව්යු එකේදී බ්ලැක් එක බලන්න ඕනේ. මොකද ඒක ෆෝකල් යනවා නම් මේ බාකෝඩ් එකක් මේකේ තියෙනවා. ඒක ෆෝකල් යනවා නම් සාමාන්‍යයෙන් රෙජිස්ටර් වෙන්නේ නැහැ. ඒකට print එකේදී රෙජිස්ටර් නොවුනම බාකෝඩ් එක ෆයිනල් print එකේදී රීඩ් කරගන්න අපහසු වෙනවා අපිට. ඒකත් මම බ්ලැක් එකට තියලා තියෙන්නේ. දැන් මම control all press කරලා edit වලට ගිහිල්ලා edit colors වලින් overprint black කියන එක දීලා 100% black overprint කරගන්න. හරි. ඒක දැන් හරි. ඊට පස්සේ මම බලනවා මේ foiling layer එක එකත් හරි. ඒක මම ඊට පස්සේ සේව් කරගන්නවා මේ නම්. එතන දෙන්නෙක්ගේ නම් තියෙනවා. මේක forward business card. මේ දෙන්නගෙම නම් දෙකේ මුල් කෑලි දෙක විතරක් අපි ගහගන්නවා. මොකද අපිට පස්සේ මේක හොයද්දී මේ දෙන්නගේ නම් දෙක තියෙන එක ඉතාමත්ම වැදගත්. හරි. දැන් මේක ලින්ක් එකක් විදිහට සේව් කරගන්නවා. මගේ ෆෝල්ඩර් එකේ බිස්නස් කාඩ් ෆෝල්ඩර් එකේ ලින්ක් එකක් විදිහට සේව් කරගන්නවා. ඊළඟට මම කරන්නේ ඔරිජිනල් ෆෝල්ඩර් එකක් හදාගෙන ඒ ෆෝල්ඩර් එකට මට කස්ටමර් එව් එක මම ප්ලේස් කරගන්නවා. මොකද ආදේශය අවශ්‍ය වුණොත් එහෙම ඒක මට කස්ටමර්ට පෙන්නන්න හරි මගේ රෙෆරන්ස් එක සඳහා හරි අරගන්නවා. මම ඊට පස්සේ ෆොයිලින් ලේයර් එක මෙතනින් රිමූව් කරලා සේව් කරනවා. දැන් අපිට තියෙන ප්ලෑන් කරන ඔප්ෂන් එක ඊළඟට මගේ ලේඅවුට් ෆෝල්ඩර් එකට ගිහිල්ලා මම ගන්නවා 1420 ලේයර් එක අරගෙන ඒක මගේ ඩෙස්ක්ටොප් එකේ තමයි දැන් සේව් කරලා තියෙන්නේ. මේකට අපි ජොබ් නම්බර් එකක් දාගන්න. දැන් තමයි බිංදු දාලා සේව් කරනවා මේක. ඒකම සේල්ස්මන් ගේ නම මෙතන. මම ඒක සේව් කරනවා. හරි. දැන් ඒකේ මම පක්මාක් කියලා මුල්ම ලේයර් එක සේව් කරනවා. ඊළඟට ආර්ට්වර්ක් එක. දැන් ආර්ට්වර්ක් ලේයර් එකට ඇවිල්ලා මම අර බිස්නස් කාඩ් එක එතනට ප්ලේස් කරනවා.
back side එක මේ තියෙන්නේ දෙවෙනි කෙනාගේ front side එක මේ තියෙන්නේ දෙවෙනි කෙනාගේ back side right ඊළඟට මේක මගේ layer එක අනුරූප කරලා මේකත් තියෙන්නේ 9/5.5 customer visiting card එකට අදාළ background එකයි front side එකයි දෙකම මම දැන් place කරගෙන plan කරලා ඉවරයි. ඊට පස්සේ මම නම දානවා මෙතනට. හරි. දැන් මේ තියෙන්නේ foiling එක අයින් කරපු visiting card එක. දැන් අපි මේකට foiling එකත් ready කරගන්න හැටි බලමු. ඒකට අපි කරන්නේ foiling කියලා folder එක දාගමු. අදාගෙන මේකෙම copy එකක් ඒකට place කරගෙන ඒ link එක අපි rename කරන්න ඕනේ foiling එකට. මේකත් අපි rename කරගමු foiling. හරි. දැන් අපි මේ foiling කියන link එක open කරලා එතෙන්දී මේ artwork එක off කරලා foiling එක විතරක් on කරගන්න ඕනේ. අනිත් එක foiling එක black color එකෙන් 100% black color එකෙන්ම තියෙනවා. මේ float කියන ලාංඡනේ float කියන නමයි තමයි මම foiling කරන්න හදන්නේ. හරි. ඊට මම foiling කියන plan එකත් අරගත්තා. ඒකට මම දැන් හදන්නේ link එක ගන්න. ඒකට ගන්න පළවෙනි link එක. හරි. දෙවෙනි එක. තුන්වෙනි එක. හතරවෙනි. හරි. දැන් මේ color bar ඒ වගේම මේ guidelines අපිට අවශ්‍ය වෙන්නේ ඒ ඔක්කොම අපි අයින් කරගන්න. හරි. CMYK process bar එක ඕනේ. content මේ සියලුම නම් ඔක්කොම අපි අයින් කරගත්තා. මේක තමයි දැන් අපේ foiling එක. මේක මම දැන් save කරා. ඊළඟට අපි open කරලා අපේ job එක print කරන job එක open කරලා තව layer එකක් අරගෙන මේ cutting layer එක artwork layer එකයි lock කරලා මේක place කරලා බලනවා foiling එක හරියටම set වෙලා තියෙනවා. හරි. එතනින් අපේ visiting card එකට හරියටම foiling එක set වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට check කරලා ඊට පස්සේ අපි කරන්නේ finally මෙන්න මේ job එක CTP plates වලට දානවා. දාලා ඒක plates print කරලා ඊළඟට CTP plates print කරලා offset machine එකක print කරලා ඊට පස්සේ එන process එන final output එක තමයි මේගොල්ලන්ට පේන්න තියෙන්නේ. ඊට පස්සේ අපි foiling block එකට යවනවා. මෙන්න මේ තියෙන foiling block එක. හරි. ඊට පස්සේ ඒගොල්ලෝ මේ foiling block එක අපිට එවුවාම අපේ foiling processes වෙනම තියෙනවා. වෙනම machines තියෙනවා. ඒ machine එකකට මේ foiling block එක fit කරලා foiling එකක් කරනවා. මම මේ කරපු final outputs foiling outputs ඒ machine එකත් මේ වීඩියෝ එකේ mention කරලා දාන්න. right. thank you එහෙනම්. මම subscribe කරලා තියාගන්න. ඉස්සරහටත් මම මේ වගේම හොඳ වීඩියෝස් අරගෙන එන්න.